தெரா பைட்டா காதல் இருக்கு நீயோ விட்டு பட்டா பைட்டு பண்ணா ஏல் இருக்கு தெரா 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 பைட்டா காதல் இருக்கு நீயோ விட்டு பட்டா பைட்டு பண்ணா ஏதும் இருக்கு இன்ஸ்டாகிராமத்திலாம் பாடி வாழலாம் நம்ம வாழும் நிமிஷத்தெல்லாம் சுட்டு தள்ளலாம் நானும் நீ சேரும் பார்த்த தாறு மாறந்தான் தேசத்துக்கு பிச்சிக்கிற லைக் ஷேர் தான் செல்ஃபி புள்ள கிமியோ உம்மா உம்மா செல்ஃபி புள்ள கிமியோ உம்மா செல்ஃபி புள்ள கிமியோ உம்மா உம்மா செல்ஃபி புள்ள கிமியோ உம்மா செல்ஃபி புள்ள செல்ஃபி புள்ள செல்ஃபி புள்ள செல்ஃபி புள்ள. Photoshop போடாமல ஃபில்டரும் போடாமல உமங்கத்து பார்க்கும் பாப நெஜாலதே லப்பங்கத்து பார்க்கும் இல்ல தந்தானகு வீட்டு இல்ல ஓன பக்கம் பாவம் ரெண்டு காலம் தொலைத குச்சி ஐசு இல்ல அல்வாவோ இல்ல கோப்பே சொன்ன நோகல்ல தீத்த காத அட சன்னைக்குள்ள நாமவும் போகும் உடு நினைச்சாலே என்னைக்கோ பாத்திக்காத வேறலக பசி எடுத்தா உயிர குடிக்க முல நகபச்ச பொண்ணா கொஞ்சம் அதை கணிக்க ஒத்தடக பசி எடுத்தா ஆடம் பிடிக்க நீ முத்த தாயம் நானும் பாடம் பிடிக்க செல்ஃபி புள்ள கிமியோ உம்மா உம்மா செல்ஃபி புள்ள கிமியோ உம்மா செல்ஃபி புள்ள கிமியோ உம்மா உம்மா செல்ஃபி புள்ள கிமியோ உம்மா. காலையில காதலி சொல்லி மதியனம் தாலி கட்டி சாயங்காலம் தேனி லபு போன பரியா வேகத்துல சக்குலட்டுனா வேகத்துல ரொக்கெட்டுனா நிலபல டென்டிப்போம் அடியோடியா அடே ரொக்கெட்டு உன்ன ரெண்டு பண்ண அதை ஜூபிட்டர் மூணமாக்கு வரமாக்கி மூண அத நிலவங்க எல்லாம் இங்க தேவ எல்லாம் ஒன்று போடாத வாடிக்குள்ள தெரா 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 பைட்டா காதல் இருக்கு நீயோ விட்டு பட்டா பைட்டு பண்ணா ஏதும் இருக்கு தெரா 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 பைட்டா காதல் இருக்கு நீயோ விட்டு பட்டா பைட்டு பண்ணா ஏதும் இருக்கு இன்ஸ்டாகிராமத்துலாம் வாடி வாழலாம் நாம வாழும் நிமிஷத்தெல்லாம் சுட்டு தள்ளலாம் நானும் நீ சேரும் பார்த்த தாறு மாததான் பேஸ்புக்க பிச்சிக்கிடு லைக் ஷேர் தான் செல்ஃபி புள்ள கிமியோ உம்மா உம்மா செல்ஃபி புள்ள கிமியோ உம்மா செல்ஃபி புள்ள கிமியோ உம்மா உம்மா செல்ஃபி புள்ள கிமியோ செல்ஃபி புள்ள உம்மா உம்மா செல்ஃபி புள்ள கிமியோ உம்மா செல்ஃபி புள்ள கிமியோ உம்மா உம்மா செல்ஃபி புள்ள கிமியோ உம்மா. බොහොම ස්තුතියි, බොහොම ස්තුතියි. අනේ මල්ලියේ මේ ඉස්සරහා අද විශාල ජනතාවක් ඉන්නවා. මේ ඉස්සරහා පුංචි නංගිලා මල්ලිලා කට්ටියක්ව හිර වෙලා තද වෙලා තියෙන්නේ. පිටිපස්සෙන් තල්ලු කරන්න එපා. පොඩ්ඩක් පස්සට වෙන්න, පොඩ්ඩක් පස්සට වෙන්න. මේ ඉස්සරහා මගේ මේ අත මම අත දික් කරන මානේ ඉන්න අය පොඩ්ඩක් පිටිපස්සට වෙන්න. මේ අම්මලා වගේක් පුංචි දුවලා පුතාලා බඩාගෙන ඒගොල්ලන් අඬනවා. ඒගොල්ලන්ව තද වෙලා හිර වෙලා මං දන්නවා තරුණ ජවයේ තියෙන අපේ කොල්ලෝ ටිකට පුළුවන් ඒක ලස්සනට බැලන්ස් කරන්න. මල්ලි පොඩ්ඩක් ඔහොම පස්සට යමු, චුට්ටක් පස්සට යමු, චුට්ටක් පස්සට යමු. මං දන්නවා සාමාන්‍යයෙන් තාරුණ්‍ය කවදාවත් පස්සට යන්න කැමති නෑ. නමුත් සමහරක් අවස්ථාවල් තියෙනවා අපිට පොඩි පුංචි පුංචි කැපකිරීම කරලා පස්සට යන්න පුළුවන්. අනිත් අය වෙනුවෙන් කැපකිරීමක් කරලා පොඩ්ඩක් පස්සට යන්න, පොඩ්ඩක් පස්සට යන්න. ඉස්සරහා ඉන්න චුට්ටක්. මොකද මේ ඉස්සරහා. විශාල පිරිසක් ඉන්නවා අම්මලා පුංචි දුවලා පුතාලා වඩාගෙන. ඒ අයට මං හිතන්නේ හුස්ම ගන්නවත් අමාරු තත්ත්වයක් තියෙන්නේ. ඒක නිසා කට්ටියව එක එක්කෙනා අයින් කරනවා මේ ඉස්සරහින් ආරක්ෂක අංශයෙන්. ඉතින් ඒක නිසා පිටිපස්ස ඉන්න කට්ටිය තල්ලු කරන්න එපා. තල්ලු කරන්න එපා. පුළුවන් තරම් අපේ මල්ලිලා ඉස්සරහා ඉන්න මල්ලිලා ඔහෙන් තල්ලු වෙන්න දෙන්න එපා. දැන් ගොඩක් ස්තුතියි, ඒක සමතයකට පත් වුණා කියලා මම විශ්වාස කරනවා. පුළුවන් තරම් ඒක මතක තියාගෙන ඉන්න. බොහොම ස්තුතියි. හොඳ සද්දයක් දෙන්න මගේ යාළුවෝ. රයිට්. මේ පුංචි ශ්‍රී ලංකාව මහා මූදෙන් වට වෙලා තියෙනකොට මහා මූදේ ජීවිකාව කරගන්න අපේ ධීවර ජනතාව අපිට අමතක කරන්න බෑ. දවසක් මට අපේ ආදරණීය ධීවර සොහොයුරෙක් කිව්වා, රොෂාන් අයියේ අපි මහා මූද මැද්දේ තනි වුණාම හිරු FM අහලා තමයි අපේ තනිකම පාළුව කාන්සිය මකා ගන්න කියලා. ඔන්න ඒගොල්ලෝ කිව්වා මේ සංවත්සරයේ දවසට මේ සින්දුව ඒගොල්ලෝ වෙනුවෙන් අනිවාර්යයෙන්ම ගායනා කරන්න කියලා. මේ ඉල්ලීම අපේ පුංචි දූපතේ අපේ ආදරණීය ධීවර ජනතාව වෙනුවෙන්. ඕඩි හෙලේ හෙලේ ඕඩි හෙලේ හෙලේ ඕඩි හෙලේ හෙලේ යා ඕඩි හෙලේ හෙලේ ඕඩි හෙලේ හෙලේ ඕඩි හෙලේ හෙලේ යා. මහමූද සැරයි වියදම සැරයි ඒ හින්දා අපිට යන්නම වෙනවා. අඹදරුවෝ හඬයි කුසගින්න දැනෙයි ඒ හින්දා අපිට යන්නම වෙනවා. හෝ යහෝ හෝ යහෝ හෝ මහමූද ගිහිල්ලා හෝ යහෝ හෝ අපි මාළු ඇල්ලුවා. හෝ යහෝ හෝ මහමූද ගිහිල්ලා හෝ යහෝ හෝ අපි මාළු ඇල්ලුවා. කිසිවෙකු නැති සයුරේ තනියක් නැහැ දැනුනේ මිතුරන් ගී ගැයුවේ රෑ ගෙවුනා නොදැනේ. කිසිවෙකු නැති සයුරේ තනියක් නැහැ දැනුනේ මිතුරන් ගී ගැයුවේ රෑ ගෙවුනා නොදැනේ. අපේ දුක බලා මාළුන් නැළ වෙත එන්නේ දෙවියන් අප දෙස බැලුවේ. මහමූද සැරයි වියදම සැරයි ඒ හින්දා අපිට යන්නම වෙනවා. අඹදරුවෝ හඬයි කුසගින්න දැනේ ඒ හින්දා අපිට යන්නම වෙනවා. හෝ යහෝ හෝ යහෝ හෝ මහමූද ගිහිල්ලා හෝ යහෝ හෝ අපි මාළු ඇල්ලුවා. හෝ යහෝ හෝ මහමූද ගිහිල්ලා හෝ යහෝ හෝ අපි මාළු ඇල්ලුවා. දියඹට ගොස් අනිකේ වැල් එළුවා සයුරේ වෙහෙසක් නෑ දැනුනේ කට සවියයි සමරේ. දියඹට ගොස් අනිකේ වැල් එළුවා සයුරේ වෙහෙසක් නෑ දැනුනේ කට සවියයි සමරේ. අපේ දුක බලා මාළුන් නැළ වෙත එන්නේ දෙවියන් අප දෙස බැලුවේ. මහමූද සැරයි වියදම සැරයි ඒ හින්දා අපිට යන්නම වෙනවා. අඹදරුවෝ හඬයි කුසගින්න දැනේ ඒ හින්දා අපිට යන්නම වෙනවා. හෝ යහෝ හෝ යහෝ හෝ මහමූද ගිහිල්ලා හෝ යහෝ හෝ අපි මාළු ඇල්ලුවා. හෝ යහෝ හෝ මහමූද ගිහිල්ලා හෝ යහෝ හෝ අපි මාළු ඇල්ලුවා. රයිට්. අදි විශාල ජනතාවක් ඉන්න වෙලාවේ සද්දයක් ඕන මේ පැත්තට. රයිට්. දැල පිරිලා මාළු ගොඩක් අහුවෙලා. රයිට්. මොකද කියන්නේ මාත් එක්ක? මාත් එක්ක ගායනා කරමුද? රයිට්, මෙන්න මෙහෙම. මෙන්න මෙහෙම. හිරු ඇහුවොත් හිරු බැලුවොත් හිරු ඇහුවොත් හිරු බැලුවොත් හිරු ඇහුවත් හිරු බැලුවත් අත පිරෙන්න. හිරු බැලුවත් හිරු ඇහුවත් අත පිරෙන්න. නියමයි නියමයි. අනර්ඝයි. ඔන්න මේ පැත්තෙන් දෙනවා මම සද්දේ. ඔයගොල්ලෝ දෙන්න ඕන සද්දේ රයිට්. මෙහෙම. Whoa! Yeah! Whoa! Yeah! ඕඩි හෙලේ හෙලෙయ్యා. හෙලේ ලාල හෙලෙయ్యා. ඕඩි හෙලේ හෙලෙయ్యා. හෙලේ ලාල හෙලෙయ్యා. ඕඩි හෙලෙయ్యා. හෙලේ ලාල හෙලෙయ్యා. ඕඩි හෙලේ හෙලෙయ్యා. හිරු ඇහුවොත් එලෙయ్యා. ඕඩි හෙලේ හෙලේ ඕඩි හෙලේ හෙලේ ඕඩි හෙලේ හෙලෙయ్యා. ඕඩි හෙලේ හෙලේ ඕඩි හෙලේ හෙලේ ඕඩි හෙලේ හෙලෙయ్యා. ඕඩි හෙලේ හෙලේ ඕඩි හෙලේ හෙලේ ඕඩි හෙලේ හෙලෙయ్యා.